Hi guys, මම ලහිරු මధుරංග. මම දැන් රැකියාව කරන්නේ සොෆ්ට්ලොජික් ලයිෆ් ඉන්ෂුරන්ස් ආයතනයේ ඇසිස්ටන්ට් ජෙනරල් මැනේජර් කෙනෙක් විදියට. ඉතින් රක්ෂණ ක්ෂේත්‍රයේ අවුරුදු 18ක පළපුරුද්දක් තියෙනවා මම. මේ අවුරුදු 18 තුළදී රක්ෂණ අලිගුරවරයාගේ ඉහළම සම්මානය MDRT සම්මානය 15 වතාවක් ජයග්‍රහණය කරන්නට හැකියාව තිබුණා. ඒ වගේම තමයි මැනේජ්මන්ට් සෙක්ටර් එකේ ආසියාවේ හොඳම කළමනාකරු සම්මානයත් මේ අතරේ ජයග්‍රහණය කිරීමේ හැකියාව ලැබුණා. අධ්‍යාපන සුදුසුකම් විදියට පෝස්ට් ග්‍රැජුවේට් එකක්, ඒ වගේම මාස්ටර්ස් මට කම්ප්ලීට් කරන්න හැකියාව ලැබුණා. දැනට මම Imperial College of Business Studies මේ ආයතනයේ Queen Margaret University එකේ ඇත්ත MSc එකට මං දැනට හදාරමින් පවතිනවා. ඔබ හිතනවා ඇති පශ්චාත් උපාධියක් සම්පූර්ණ කරපු මම MSc in Strategic Marketing වගේ නැවත පශ්චාත් උපාධියක් කරන්න හේතුව මොකක්ද? ඇත්තටම මිත්‍රවරුනි, ඔබ අපි හැමෝම දන්නවා කොවිඩ් පැන්ඩමික් ඉෂුව එක. As a marketer අපිට අලුත්ම බිස්නස් ට්‍රාන්ස්ෆෝමේෂන් එකට මුහුණ දෙන්න සිදු වෙනවා. අලුත්ම බිස්නස් ඔපචුනිටිස්, ඒ වගේම අලුත්ම බිස්නස් ත්‍රෙට්ස් වලට මුහුණ දෙන්න සිදු වෙනවා. මම ජෙනරල් මැනේජ්මන්ට් එකේ ක්‍රියාත්මක වෙන පුද්ගලයෙක් විදිහට ඒ හැම දෙයක් ගැනම අවබෝධයක් නැතුව සමාගමක සේල් එක ඩ්‍රයිව් කරන්න අමාරුයි. ඉතින් මෙන්න මේක හින්දා ලංකාව පුරා තියෙන යුනිවර්සිටිස්, ඒ වගේම ලංකාව පුරාම තියෙන ඉන්ස්ටිටියුට් එක්ක කතා කරනකොට මගේ ඩිසයිඩින් ෆැක්ටර් එක වුණේ මේ යුනිවර්සිටිස් වල තියෙන කන්ටෙන්ට් එක. මේ තියෙන මොඩියුල්ස් වල තියෙන කන්ටෙන්ට් එක වගේම ප්‍රොමිනන්ට් ලෙක්චර් පැටර්න්. ඉතින් මට Queen Margaret University එකේ Imperial College එක හරහා මුණ ගැහෙද්දි මම දැක්කේ එකම එක දෙයයි, මේ තියෙන හැම සබ්ජෙක්ට් එකම මේ තියෙන බිස්නස් ඔපචුනිටිස් සහ ත්‍රෙට්ස් වලට ඇඩ්‍රස් කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ ලෙක්චර් පැනල් එක very young, creative, dynamic lecture panel එකක් මේක. ඒක තමයි මගේ හේතුව මේ Queen Margaret University එකේ MSc in Strategic Marketing select කරන්න. ඔබ පශ්චාත් උපාධියක් කියනකොට ඔබට මතක් වෙනවා ඇති මිත්‍රවරුනි, මේ පශ්චාත් උපාධි ඕන තරම් ලංකාව තුළ තියෙනවා. මේ දෙන පශ්චාත් උපාධි වලට ඇතුල් වෙන්න බොහොම ලේසි. නමුත් මම Imperial College of Business Studies මම දැක්කේ එක දෙයක්. මේ එන්ට්‍රි ප්‍රොසෙස් එක හරිම වයිල්ඩ්. මේ එන්ට්‍රි ප්‍රොසෙස් එක තුළදී අනිවාර්යයෙන්ම අපේ අලෙවි අත්දැකීම, ඒ වගේම අපේ පෙර අධ්‍යාපන සුදුසුකම් සෑහෙන විදිහට බලනවා. මොකද අපි ජෙනරල් මැනේජර්ස්ලා විදිහට අපි බලන්නේ එක්ස්පෝෂර් එක. ඉතින් ඉම්පීරියල් කොලෙජ් එක මම ඔබට රෙකමන්ඩ් කරන්නේ මෙන්න මේ හේතුවෙන්. මෙහි සැබෑම පශ්චාත් උපාධිය කරන පුද්ගලයෝ ඉහළ මිලතල බලන්නට සුදුසු ඒ අවසරය නිර්මාණය කරපු පුද්ගලයෝ. ඉතින් මම ඔබට මේ රෙකමන්ඩේෂන් එක දෙන්නේ කම්පැනි එකේ ජෙනරල් මැනේජර් කෙනෙක් මේක දිහා බලන විදිහට. ඉතින් ඔබත් එකතු වෙන්න මේ ඉම්පීරියල් කොලෙජ් ඔෆ් බිස්නස් ස්ටඩීස් එක්ක ඔබේ ජීවිතය නෙක්ස්ට් ලෙවල් එකට දක්වන්න.